ඒ කියන්නේ පින්වතුනි වීරයෝ වගේ ජීවත් වුණාට බල්ලෝ වගේ මැරෙන්න වෙන්නේ. දහම නැති මිනිස්සුන්ට හොඳට මතක තියාගන්න. ඒකයි ඔබට හැමතිස්සෙම මතක් කරලා දෙන්නේ තරුණ කාලේ විනාශ කරගත්ත මිනිස්සු. භාග්‍යවතුන් වහන්සේ හොඳ උපමාවක් දේශනා කරලා තියෙනවා. ජින්න කොංචාව ජායන්ති කීන මච්චේව පල්ලලේ කියලා. හොඳ තරුණ කාලේ පින්වතුනි විල හිඳීගෙන යනකොට එතනින් යන්න අවස්ථාවක් තිබුණා, නමුත් ගියේ නෑ. කොස්වා ලිහිණියක්. මේ ඉන්නේ ලිහිණියෝ. දැන් කොස්වා ලිහිණිය, හොඳ තරුණ කොස්වා ලිහිණියෝ. තරුණ කාලේ පින්වතුනි විල හිඳීගෙන යන බව තේරුණා. කොස්වා ලිහිණියගේ ශරීරය හරි බරයි පින්වතුනි. මාළු කාලේ හැදෙන සතා. පොකුණ හිඳෙනවා. නමුත් තරුණ කාලේ යන්න පුළුවන් කාලේ. මේ මගේ උපහරණ නෙමෙයි. භාග්‍යවතුන් වහන්සේගේ දේශනා. ඔබ භාග්‍යවතුන් වහන්සේව පිළිගන්නවා නම් මට තේරෙන්නේ නෑ ඇයිද පමා කියලා. ඔබ භාග්‍යවතුන් වහන්සේ පිළිගන්නවලු. භාග්‍යවතුන් වහන්සේ දෙයක් දේශනා කරා නම් කළාමයිලු. ආයේ ඇත්ත දැකලමලු දේශනා. ඒවා ඔක්කොම පිළිගන්නව නේද? මේ උන්වහන්සේගේ දේශනාවක් කියන්නේ. ජින්න කොංජාව ජායන්ති කීන මච්චේව පල්ලලේ. කොස්වාලිහිණියක් බරයි පින්වතුනි. දැන් ඒක අර මාළු වලේ ඉඳගෙන මාළු අල්ල අල්ල කනවා. නමුත් විල හිඳීගෙන යන බව ඒක දන්නවා. නමුත් පින්වතුනි අර තරුණ කාලේ එතනින් යන්නේ නෑ. වෙනත් විලක් හොයාගෙන යන්නේ නෑ. යන්න පුළුවන් කාලේ හයිය හත්තිය තියෙන කාලේ. අර විලට වෙලා ඉන්නවා. ඊට පස්සේ දැන් විල හිඳිලා ගියා. දැන් මොකද කරන්නේ? දැන් බරයි ශරීරය පින්වතුනි. කොච්චර තටු ගැහුවත් උඩ යන්න බෑ. අර බඩගින්නෙම මැරිලා යනවා. ඒ කියන්නේ ලේසි පහසුවෙන් හිතන්න එපා මේවා පින්වතුනි. ඒ නිසා මේ තරුණ පිරිස් පොඩ්ඩක් ඔయిత වඩා ජීවිතය ගැන හිතන්න ඕනේ. ඒකයි අපි හැමතිස්සෙම පින්වතුනි ඔබට කාරණා මතු කරලා පෙන්නනවා. මෙන්න මේ කාරණාව ඔස්සේ හිතන්න කියලා. නිකමට නෙමෙයි බණ කියන්නේ. මොකද ඔබට මේක කරගන්න බැරි වුණොත් ඔබ අර මහලු කොස්වා ලිහිණියගේ තත්ත්වයට පත් වෙනවා. ඔබගේ ආච්චි අම්මා ගැන භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. අචරිත්වා බ්‍රහ්මචර්යං අලද්ධා යොබ්බනේ ධන. අපි අර ඒ ධනය කියන එක පොඩ්ඩක් අයින් කරමුකෝ මේ වෙලාවේ. අචරිත්වා බ්‍රහ්මචර්යං. Tamanට කරන්න පුළුවන් කාලෙදි පින්වතුනි බ්‍රහ්මචර්යාවෙන් ජීවත් වුණේ නෑ. Tamanට හොඳට කරගන්න පුළුවන් වෙලාවක් තිබුණේ. ඒ වෙලාවේ පින්වතුනි බ්‍රහ්මචර්යාවෙන් ජීවත් වුණේ නෑ. ඒ වෙලාවේ පින්වතුනි පුළුවන් තරම් හෙව්වා ලෝකයේ තියෙන රසමුසු තැන්. මොකද හොඳට හයිය හත්තියක් තියෙන වෙලාව, සල්ලි ටිකක් යහමින් තියෙන වෙලාව, රූපෙත් ටිකක් හොඳට තියෙන වෙලාව, ඒක නිසා හැමෝම පිළිගන්නවා. ඒ ඔක්කොම තියෙන වෙලාවේ පින්වතුනි කරේ මොකද්ද? ලෝකයේ තියෙන රසමුසු තැන් හොය හොය ගියා. අර විල පුරා සිසාර සිසාරා මාළු හොය හොය කෑවා පින්වතුනි. නමුත් තේරෙන්නේ නෑ මාළු කන්න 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 මක් වෙනවද? ඕකේ තියෙන මාළු ටික අයින් නැති වෙලා යනවා. ටික ටික අයින් වෙලා යනවා. ඔන්න ඔය තැනට ආවට පස්සේ පින්වතුනි එතනින් එහාට කර කියා ගන්න දෙයක් නෑ. ඔය තත්ත්වෙන් තමයි මේ ලෝකේ ඉන්න හැම කෙනාම මැරෙන්නේ. ඔබ මේ ලෝකේ ඉන්න ලොකුම ධන කුවේරයන්ගේ අන්තිම කාලේ හොයලා බලන්න වෙන්නේ. ඔබ හිතන් ඉන්නවා නම් ධනය තමයි ලොකුම දේ කියලා ඔබ හොයලා බලන්න පින්වතුනි. ඒකයි. නිකන් ඔය කවුරු කියන පළියට පිළිගන්න යන්න එපා.